Hello everyone. Ratatama English YouTube නාලිකාව subscribe කළේ නැත්නම් දැන්ම subscribe කරන්න. අපි හැමදාම රසවත් ඉංග්‍රීසි ඔයගොල්ලන්ට අරගෙන එනවා. මේ දක්වා අපි තා විශාල ප්‍රමාණයක් ඔයගොල්ලන්ට අලුත් වචන වාක්‍ය කන්න ලබා දීලා තියෙනවා. හැමදාම රසවත් ඉංග්‍රීසි භාවිතයක් ඔයාගේ කතා බහට එකතු කරගන්න අපි අවස්ථාව හදලා දීලා තියෙනවා. හොඳ ඉංග්‍රීසි ඉගෙන ගන්න, real British English ඉගෙන ගන්න Ratatama English YouTube නාලිකාව හැමදාම එකතු වෙන්න. අද අපි කියලා දෙන්නේ Two's company, three's a crowd. Ratatama English. Two's company, three's a crowd කියලා කියන්නේ දෙන්නෙක් ගමනක් යනකොට හොඳයි තුන් දෙනෙක් යනට වඩා. ඔයගේ තේරුමක් එන්නේ. Two's company, three's a crowd. දැන් ඔයාට තියෙනවා ඔයාගේ පින්වතා හෝ පින්වතිය හම්බෙන්න. ගොඩක් වෙලාවට ඔයා ටවුන් එකට යනකොට නංගි අහනවා ඔයාගේ shall I come with you to see your boyfriend? I want to meet him. මට හම්බෙන්න ඕනේ. I'd love to see him. මම දකින්න ආසයි. නංගි අහනවා මාත් ඉන්නද අයියත් එක්ක යන්න? අක්කත් එක්ක යන්න අයියා හම්බෙන්න කියලා. ඔයා කියනවා two's company, three's a crowd. අපි දෙන්න විතරයි යන්නේ. තුන් දෙනෙක් යන්න බෑ. තුන් දෙනෙක් ගියොත් අපේ නිදහස නැති වෙනවා. අපිට හරියට කතා කරන්න බැරි වෙනවා. ඒ නිසා ඔයා ගෙදර ඉන්න. Two's company, three's a crowd. හැම වෙලෙම තමන් යන ගමනට තමන් තව කෙනෙක් එක්ක යන ගමනට තව කෙනෙක් එකතු වෙන්න හැදුවොත් ඔයා කියන්නේ මට ඔයා එක යන්න විදිහක් නැහැ. අපි දෙන්න විතරයි මේ ගමනේ යන්න ඕනේ. අපි දෙන්නට නිදහසේ ඉන්න අපි දෙන්න විතරයි යන්න ඕනේ. තව කෙනෙක් බෑ. ඒකට ඉංග්‍රීසි භාවිතය Two's company, three's a crowd. අද ඉඳලා ඔයාගේ කතා බහට එකතු කරගන්න, රසවත් ඉංග්‍රීසි කතා කරන්න, හැමදාම ඉගෙන ගන්න Ratatama English YouTube නාලිකාව subscribe කරන්න. හෙටත් අලුත් පාඩමක් අරගෙන අපි එනවා. එතකන් පොතේ ලියන්න නැතුව හිතේ ලියා ගන්න. Ratatama English